සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද SL රොජර් ඇවිල්ලා ඉන්නේ මෙන්න මේ টয়ලට් බාත්රූම් එකක් අපි වයරින් කරා හදිස්සියෙම. ඒකේ වීඩියෝ එකක් දාගන්න බැරුණා. ඉතින් අද ඒකේ මේ ස්විච් එක හයි කරන්න තියෙනවා. ඒ වගේම මේ මිරර් ලයිට් වලට ඒවට අද සප්ලයි දාන්න තමයි ඇවිල්ලා ඉන්නේ. මෙතන ලයිට් එකක් තියෙනවා. එතකොට මෙතන ග්ලීසර් එකට පවර් ලයින් එකක් දාන්න තියෙනවා. ඉතින් අද අපි බලමු මේක කොහොමද අපි කරන්න කියලා. මෙතන එනවා ඒ කියන්නේ ග්ලීසර් එකේ ස්විච් එක, මිරර් ලයිට් එකේ ස්විච් එක, එන 13 ampere plug base එක. මේ විදිහට තමයි arrange කරලා තියෙන්නේ අපි. මේ විදිහට හොඳට වයර් ටික අපි ක්ලීන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක ඇතුලේ තියෙන සීන්ති පදාමත් ඉවත් කරගන්න ඕනේ. රයිට්, අපි මේ විදිහට හොඳට ක්ලීන් කරගත්තා. මෙතන මේ බොක්ස් එක ඇතුළේ මේකේ ග්ලීසර් එක කන්ට්‍රෝල් කරන්න පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහේ මෝටර් ස්විච් එකක්. ඉතින් මේ මෝටර් ස්විච් එකෙන් තමයි අපි ග්ලීසර් එකට පවර් දෙන්නේ. ඉතින් මේ මෝටර් ස්විච් එකේ උඩ ස්ක්‍රූ දෙකට තමයි අපි පවර් සප්ලයි එක ඉන් වෙන්න ඕනේ. යට මේ වයර් දෙකක් පේන තැනින් තමයි පවර් අවුට් වෙන්න ඕනේ ග්ලීසර් එකට. එතකොට අපිට මේක ඔන් එකේ තියෙනවා නම් අපිට බලා ගන්න පුළුවන් මේක හරහා පවර් පාස් ත්‍රූ මේ විදිහට යනකොට ස්විච් එක ඔන් නිසා මේ ඉන්ඩිකේටර් එක අපිට පත්තු වෙනවා, බලා ගන්න පුළුවන්. එතකොට අපිට දැනගන්න පුළුවන් මේ ග්ලීසර් එකට පවර් යනවා කියලා. ඉතින් මේක භාවිතා කිරීමේදී අපිට තියෙන පහසුකම තමයි එක තැනක ඉඳන් ග්ලීසර් එක ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඉතින් මේ ස්ක්‍රූ හරියට අපි හරියට තද කරලා මේ විදිහට මේ කරා පාස් තු කරන්ට් එක යනවා නම් ඉන්ඩිකේටර් එක පත් වෙන නිසා අපි දැනගන්න පුළුවන් මේක ක්‍රියාකාරී තත්ත්වයේ තියෙන්නේ කියලා. අපි දැන් මේක හයි කරගත්තා. දැන් බලමු අපි මේකේ නියුට්‍රල් එක පැත්තකටත් මේ තියෙන සප්ලයි ඉන් වෙන පැත්ත මේ පල්ලෙන් ඉන්ඩිකේටර් එක පැත්තෙන් තමයි ඉන්ඩිකේටර් එක වයර් එක තියෙන පැත්තෙන් තමයි සප්ලයි අවුට් වෙන්නේ. ඉතින් මේ විදිහට අපි පේස් එක උඩට ඉන් කරා, ඒ පැත්තෙම දකුණු අත පැත්තෙම පේස් එක පල්ලෙන් අවුට් කරනවා. මේ අනිත් නියුට්‍රල් වයර් දෙක එකම පැත්තට තමයි දාලා තියෙන්නේ. මේ විදිහට සප්ලයි ඉන් වෙනවා, පේස් එක එතනින් අවුට් වෙනවා, නියුට්‍රල් එක ඉන් වෙනවා, පල්ලෙන් නියුට්‍රල් එක අන්න එතනින් නියුට්‍රල් එක අවුට් වෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි නිසියාකාරව හයි කරගන්න ඕනේ. මේ උඩ ස්ක්‍රූ දෙකට තමයි අපි මේ සප්ලයි ඉන් කරන එක කරන්න ඕනේ. ඉතින් ඒක හරියටම අපි කල්පනාකාරීව කරගන්න ඕනේ වැඩ. අපි දැන් ග්ලීසර් එකේ ස්විච් එක හයි කරගෙන ඉවරයි. ඊළඟට අපි හයි කරන්නේ මෙතෙන්ද මිරර් ලයිට් එකේ ස්විච් එක. ඒක සඳහා අපි භාවිතා කරනවා වන් ගැන් ස්විච් එකක් මෙන්න මේ විදිහට. ඉතින් ඒකේ මෙන්න මේ පොයින්ට් දෙකට පේස් එක එනවා මෙතෙන්ද, ඊළඟට මෙතෙන්ට රිටර්න් එක එනවා. මේ විදිහට අපි වයර් දෙක හදාගෙන තියෙනවා. මෙතන පේස් එක තියෙනවා. මේ රිටර්න් එක මේ
දෙකක් එකට හදලා තියෙන්නේ ඒ පේස් එක. ඉතින් මෙතනින් මේ විදිහට ගන්න සප්ලයි එකේ ඉතුරු පේස් එකේ රිටර්න් එක එහා පැත්තට යනවා. එහා පැත්තේ ප්ලග් 13 MP ප්ලග් බේස් එකට. එතන නිව්ට්‍රල් එක තියෙනවා. මෙතනත් එක තියෙනවා. ඉතින් මේ තුන මේ විදිහට අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඉස්සලාම අපි මේ විදිහට හයි කරගත්තා මිරර් ලයිට් එකේ ස්විච් එක. මේ ස්ක්‍රූ දෙක මේ විදිහට මම කියපු විදිහට මේක තමයි මිරර් ලයිට් එකේ රිටර්න් එක. ඊළඟට මෙතන earth එක, neutral එක, phase එක switch එකේ plug එකේ දකුණු පැත්ත. earth එක දාලා තියෙන අනිවාර්යෙන් earth එක දාන්න ඕනේ 13 MP plug base එකට. මේක mirror light එකට යන switch එක. ඉතින් බලමු මේක කොහොමද අපි high කරගන්නේ කියලා. අපි මේ ආකාරයට නිසියාකාරව හයි කරගත්ත ස්විච් ටිකයි ප්ලග් එකයි මෝටර් කන්ට්‍රෝල් ස්විච් එකයි හයි කරලා ඉවරයි. දැන් ඊළඟට අපි මේ විදිහට නොබ් ටික ගහ ගන්නවා. අපි ඒවා හයි කරාම අපි බලන්න ඕනේ මේවා බැලන්ස්ද කියලා. එතකොට තමයි මේ අපි කරන වැඩේ ක්වොලිටි එක තියෙන්නේ. හරි දැන් හයි කරගෙන ඉවරයි. දැන් පොඩ්ඩක් අපි මේ වටේ තියෙන වටේ ක්ලීන් කරගමු. මෙන්න මේ විදිහට අපි බලමු කොහොමද මේකේ දැන් වීව් එක කියලා. හරි අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට මේ ස්විච් එක හයි කරලා තියෙනවා. හරි දැන් අපට තියෙන්නේ ග්ලීසර් එක ගාව තියෙන ප්ලග් බේස් එක හයි කරගන්න. මෙතනත් අපි මේ විදිහට බොක්ස් එක ඇතුළ ක්ලීන් කරලා වයර් ටික සුද්ධ කරලා හදාගත්ත අවශ්‍ය විදිහට ඊළඟට ප්ලග් එක හයි කරලා ඉවර කරලා මේ විදිහට ස්ක්‍රූ ටික අපි DC ඩ්‍රිල් එක පාවිච්චි කරලා හිර කරගන්නවා. ඉතින් මේකේ නිසියාකාරව හිර කරගන්න පුළුවන් එකම ටෙන්ෂන් එකකට මේක රෙසෙට් එකක් තියෙන නිසා. ඉතින් ඒක හයි කරාට පස්සේ අපිට මේ විදිහට නොබ් ටික දා ගන්න පුළුවන් ස්ක්‍රූ නොබ් ටික. ඒක තමයි ලස්සන එක පේන්නේ. ඉතින් අපි එතන වැඩේත් අවසන් කරා. රයිට් ඒක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට. දැන් අපි ඇතුලේ වැඩ ටික අවසන් කරා. මෙන්න මෙතනින් තමයි අපි ඇතුලේ ස්ලැබ් එකේ ලයිට් එකට සප්ලයි එක දෙන්න ස්විච් එක හයි කරන්නේ. මෙතෙන්ට පේස් එක එනවා. මෙන්න මේ ඇතුලේ දොර ගාව තියෙන ස්විච් එකට මේ තියෙන්නේ ස්ලැබ් එකේ ලයිට් එකේ රිටර්න් එක. මේ පේස් එක මෙතන ඇවිල්ලා ලූප් වෙලා යනවා. ඒකේ එන්නේ මෙන්න මෙතන උඩින් මේ තමයි අපි සප්ලයි ගේන්නේ. මෙන්න මේ වයර් සෙට් එක යන්න ඕනේ මෙතන උඩ මෙතන බාල්කේ දිගේ PVC කන්ඩක්ටර් එකකින් යන්න තියෙනවා. මේ එන පේස් එක තමයි මෙතෙන් ඇවිල්ලා මෙහෙම උඩට ගිහිල්ලා මෙන්න මේ ඇතුළට තමයි ස්ලැබ් එකට තමයි රිටර්න් එක එන්නේ. අතන ස්විච් එකෙන්. එතනින් ඇවිල්ලා මේ කන්ඩියුට් එක ඇතුලෙන් මෙන්න මෙතන ලයිට් එක ඔන්නවා මේ විදිහට එනවා. ඇවිල්ලා මෙතනින් ඇවිල්ලා මෙතන රිටර්න් එක වැටලා එතනින් නිව්ට්‍රල් එක ලූප් වෙලා නිව්ට්‍රල් එකයි පේස් එකයි earth එකයි මෙතනින් ඇවිල්ලා මිරර් ලයිට් එකට රිටර්න් එක දීගෙනම මේ විදිහට විද්‍ය ඇතුලෙන් මෙන්න මෙතන මිරර් ලයිට් එකේ ස්විච් එකට සප්ලයි අරයි යනවා. සහ එතන 13 MP ප්ලග් බේස් එකට.
හරි අපි දැන් ඔන් කරලා බලමු මේ අපි බේකර් සෙට් එක දැන් වයර් කනෙක්ෂන් එක දාලා ඉවරයි. හරි ඔන් කරලා බලමු. එන්නේ දාලා ඉන්න ඉස්සර. හරි බේකර් එක දාන්න. දැන් පාප ඇවිල්ලා තියෙන්නේ අපි ස්විච් එක දාන්න බලන්න. රයිට් ඔන් වෙනවා. මේ ග්ලීසර් එක ගත්තම ඔන් වෙනවා. අපිට දැන් ග්ලීසර් එක මෙතනින් ඔෆ් කරගන්න පුළුවන් මේ ස්විච් එකෙන්. වතුර නැති නිසා ඒක ඔන් වෙන්නේ නැහැ. Call for your electrical job 071 to 634747.